මාදන මුත්තයි ගෝලේ රොත්තයි එක ගමනක් යනකොට උන්ට හම්බුණාලු මුට්ටියක් ඔළුවේ හිර කරගත්ත එළුවෙක්. ඒ එළුව අයිති ගැමි ගෙදර අයට තියෙන එක ආදායම් මාර්ගය තමයි එළුව. එළු කිරි ටික විකුණන එක. ඒතකොට දැන් මේගොල්ලන්ට එළුව බේර ගන්න යුණා. හැබැයි මාදන මුත්තගේ ගෝල් රොත්තගේ උපදේශය තමයි එළුව බේර ගන්න වෙනුවට බෙල්ල කපලා මේ මුට්ටිය ගන්න එක. ඔය වගේ දේවල් තමයි දැන් මේ ජනාධිපති මහදන මුත්තා සහ විදුලි බල ඇමති රබ්බඩ අයියා කරමින් ඉන්නේ රටේ ආර්ථිකය නගා හිටවන්න නිෂ්පාදකයාට යම් සහනයක් දෙන කර්මාන්තකරුවාට ව්‍යවසායකට යම් සහනයක් දෙන විදුලි බිල සංශෝධනයක් ඉදිරිපත් කරනවා වෙනුවට සමස්ත විදුලි වියදම් මේ දූෂණ නාස්ති අක්‍රමිකතා සියල්ල තියාගෙන වැඩිමිලට ගල්ලඟුරු අරගෙන වැඩිමිලට ඩීසල් බලාගාරන යුනිට් අරගෙන ඒ ඔක්කොම කරලා ඒ සියල්ල ජනතාව මත පටවලා ඒකෙන් මේ සොච්චමක් අය කළා ඔන්න අපි විදුලි බිල අඩු කරා කියන ප්‍රතිපත්තියක තමයි උනොන් ඉන්නේ. අතරම දැන් කරන්න ඕනකම තියෙන්නේ මේ රටේ ආර්ථිකය නගා හිටවන්න නම් නිෂ්පාදනය වැඩි කරන පැත්තට අපි උදව් කරන්න ඕනකම තියෙනවා රජයක් හැටියට. කර්මාන්ත කරුවට මේ වෙලාවේ විදුලි බිල ගෙවා ගන්න බැරුව කර්මාන්ත වැහෙන කර්මාන්ත කරුවන්ට සහනයක් දෙන්න ඕන. මේ වෙලාවේ බැංකුවලින් ණය අරගෙන කර්මාන්ත වැටෙන ව්‍යවසායකයන් ව්‍යාපාරිකයන්ට රජයෙන් සහනයක් ලබා දෙන්න ඕනේ. ඔවුන් මේ වෙලාවේ ආරක්ෂා කරගත්තොත් තමයි ඉදිරියේදී නිෂ්පාදන ආර්ථිකය හද රටේ ජනතාවට සහන දෙන්න පුළුවන්කම ලැබෙන්නේ. හැබැයි අර මහදන මුත්තයි රබ්බඩ අයියා එකතු වෙලා එළුවගේ බෙල්ල කැපුවා වගේ තමයි මේගොල්ලෝ සම්පූර්ණ විදුලි බිල ජනතාව මත පටලවා තිනු. විදුලි බිල විතරක් නෙවෙයි තෙල් බිලද ජල බිලද සියල්ල ජනතාව මත පටවන ප්‍රතිපත්තියක මේ අය ඉන්නේ. ඒ නිසා මේ අපේ බලපෑම තිබෙන්නේ මහජන උපයෝගිතා කොමිසම විසින් අපි කියලා කිව්වෙත් සාධාරණ විදුලි බිල සංශෝධනයක් සිදු කරන්න. සාධාරණ වියදම් අය කරගන්න නැත්නම් අසීමාන්තික ලෙස ගණන් හදලා ඉලක්කම් හරබ කරලා අපිට මෙච්චරයි ලාභය මෙසරේ හම්බෙන්නේ. එසම මෙච්චර දෙන්න පුළුවන් කියන එක නෙමෙයි අපිට වාර්තා වෙන තොරතුරු හැටියට වසන් සම්රසිං සහෝදරයා කිව්වා වගේ 137ක 38ක විදුලි බිල අඩු කිරීමක් මේ මොහොතේ කරන්න පුළුවන්. ආණ්ඩුව තීරුම් ගන්න ඕනේ ජනාධිපති සහ කංචන විජේසේකර ඇමතිවරයා ප්‍රමුඛ මේ ආණ්ඩුව තීරුම් ගන්න ඕන. මිනිස්සු හරි හම්බ කරන්නේ ලයිට් බිල් ගෙවන්න විතරක් නෙමෙයි. කර්මාන්ත කරුවා මොකක් හරි ආදායමක් හොයන්න ලයිට් බිල් ගෙවන්න විතරක් නෙමෙයි. තව කරන්න ගොඩක් දේවල් තියෙනවා. ඒ නිසා මේ විදුලි බිල අඩු කිරීම අනිවාර්ය වශයෙන්ම කරන්න පුළුවන් ඉහළම ආකාරයෙන් සිදු කරලා ජනතාවට සහනයක් දෙන්න ඕන. ඒ සහනේ ආර්ථිකයට පෙරලා ප්‍රතිලාභ ගේනවා වාසියත් කර අත්පත් කර දෙනවා අපේ රට ගොඩේන නම් එවැනි සහනයක් මේ මොහොත ජනතාවට ලබා දිය යුතු අනිවාර්යෙන්ම. ඒ නිසා මේ බල කිරීම තිබෙන්නේ ඒ කළ හැකි උපරිම වශයෙන් මේ විදුලි බිල අඩු කරන්න කියන එක.